අයුබෝවන් දරුවනේ ඔන්න අපි අදත් අරන් ආව ඕගොල්ලොන්ට අලුත් අවුරුද්දට ලස්සනම ලස්සන චිත්‍රයක් අඳින්න මෙන්න මේ මුළුතල මෝස්තරය අපි ඉතින් ඇඳලා බලමුකෝ මේ චිත්‍රය ඔයාලට ලස්සනට ඇඳලා එව්වේ රසිඳු සංදීප එහෙමනම් ඉතින් චිත්‍රය මෙන්න මේ විදියට ඇඳගෙන පාට කරන්න පටන් ගමුකෝ මේක පාට කරන්න ඉතින් ඔන්න කහ පාටයි තැඹිලි පාටයි තමයි අපි ගත්තේ මෙන්න මේ විදියට ඒ දෙක එකට මිශ්‍ර වෙන විදියට අරගෙන රතු දුඹුරු පාට අරගෙන මෙන්න මේ ආකාරයට අවශේෂ පෙති ටික පාට කරගන්න ඕනේ ඔන්න දැන් මේ විදියට තමයි වැඩේ කරගෙන යන්නේ ඔගොල්ලොත් ඉතින් මෙන්න මේ විදියටම මේ වැඩේ කරගෙන යන්නකෝ හැබැයි ඉතින් වර්ණ ටිකක් ඝනට අරගන්න ඕනේ ඔයාට මේ වර්ණ ඝනට හදා ගන්නකොට සුදු වර්ණය පොඩ්ඩක් එකතු කරගත්තට කමක් නැහැ ටිකක් වතුර අඩුෙන් දාලා තමයි මේ වැඩේ කරගන්නේ ඕම් ඔය විදියට අපිට පුළුවන් මෙන්න මේ පෙතිවල අවශේෂ කොටස් ටික පාට කරගන්න දැන් ඉතින් අපි ඔන්න මේ බිනරමල් මෝස්තරයක් තමයි මේ මුළුතල මෝස්තරයට භාවිතා කරන්නේ කහපාට අරගෙන මෙන්න මේ විදියට මැදින් ගාලා තැඹිලි පාටත් එක්ක මිශ්‍ර වෙලා යන විදියට මෙන්න මේ ආකාරයට මේ පෙත්ත පාට කරගන්නකෝ දැන් ඉතින් ඔන්න ඔය විදියට තමයි පෙති හතරම පාට කරගන්න කිසිම අමාරුවක් නැතුව ඔයාට පුළුවන් මෙන්න මේ පෙති හතරම මෙන්න මේ ආකාරයට පාට කරගන්න දැන් දැක්ක නේද දැන් ඔන්න අපි මේ මලේ අවශේෂ කොටස් තුත් පාට කරගන්න ඕන මෙතෙන්දී අපි භාවිතා කරන්නේ කහපාට ඔන්න කහපාටත් එක්ක මිශ්‍ර වෙලා යන විදියට කොළපාටත් එකතු කරගත්තා දැන් මෙන්න මේ ආකාරයට කහපාටත් එක්ක කොළපාට මිශ්‍ර කරගත්තා දැන් මෙතෙන්දී විසංගත වර්ණ තමයි අපි භාවිතා කරන්නේ බය වෙන්න එපා දැන් ඔන්න රතු පාටත් එක්ක කොළපාට ටිකක් විසංගත වුණාට අපි ලස්සනට වැඩේ ඉවර කරගත්තා මෙන්න මේ විදියට ඔක්කොම පාට කරගත්තයින් පස්සේ තද වර්ණයක් අරගෙන ඔයාට මේ චිත්‍රේ නිමහම් වැඩදා ගන්න පුළුවන්. ඉතින් මේ කර්ණිකාව කොටසින් තමයි අපි වැඩේ මේ විදියට කරගෙන යන්නේ. ඔයාට ඉතින් මේකට පෑනක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඉතින් දක්ෂතාවය හොඳින් පෙන්වන්න නම් ඔයා පින්සලෙන්ම මේ වැඩේ කරන්න ඕනේ. දැන් බලන්නකෝ ඉතින් සන්නෙමෙන් බොහෝම සීරු මාරුවට පින්සල භාවිතා කළා. මේ විදියට මේකේ මේ කර්ණිකාවට අවශ්‍ය හැඩතලය නිර්මාණාත්මකව ඔයාට අඳ ගන්න පුළුවන්. බැයිති මතක තියාගන්න මෙතෙන්දි පුංචි පින්සලක් ගත්තොත් ඔයාට වැඩේ ලේසි. දැන් ඉතින් ඔන්න ඔය විදියට වේගෙන් මේ වැඩේ ඉවර කරගන්නකෝ. දැන් බලන්න මේ වැඩේ ඉවර වෙද්දී ඔයාට මේ චිත්‍රේ ලස්සනට නිමා වෙනවා පේනෝ නේද? ඔයත් මේ විදියට මේක ඇඳලා හොඳින් පුහුණු වෙන්න ඕන. ඔන්න බලන්නකෝ ඉතින් දැන් මෙන්න මේ බිනරමලේ කර්ණිකාව ලස්සනට ඇඳිලා ආව නේද? දැන් ඔන්න ඉතින් අපි මේ අවශේෂ කොටස් තුත් මේ විදියට රේඛා භාවිතයෙන් නිමහම් දා ගන්න ඕනේ. මේ රේඛා දානකොට ඉතින් එළිය අඳුර පේන විදියට මෙන්න මේ ආකාරයට මතු කරගත්තොත් ගොඩක් ලස්සනට චිත්‍රය එනවා. ඔන්න ඉතින් දැන් අපි මේ පෙති හතර ඇතුලේ තියෙන හැඩතලයකොත් මේ විදියට එකතු කරගත්තම මේ චිත්‍රයේ තියෙන පාළුව අපිට අයින් කරගන්න පුළුවන්. දැන් බලන්නකෝ රසින්දු ඒවත් පින්සලෙන්ම තමයි නිර්මාණය කරන්නේ. කිසිම කලබලයක් නැහැ. ඔන්න ඔය විදියට මේ වැඩේ කරගෙන යනවා. ගොඩක් සංයමයෙන් තමයි මේ වැඩේ කරන්න ඕනේ. ඉතින් ඔයාට ගොඩක් හදිස්සි වුණා කියලා මේ වගේ මෝස්තර චිත්‍රයක් හදිස්සියට අඳින්න බෑ. දැන් ඔන්න ඔය විදියට මේ හතරම නිර්මාණය කරගන්න වග බලා ගන්න. දැන් ඉතින් මෙන්න මේ වගේ සියුම් රේඛාවක් දාගෙන මේ පෙත්තට අමුතුම විදියට ජීවයක් ලබා දෙන්න පුළුවන්. දැන් ඉතින් ඒක ඇතුළෙත් මෙන්න මේ විදියට පුංචි පුංචි ඉරි ගොඩාක් එකතු කරගත්තොත් මතකයින ඉතින් විනරමල් තියෙන විදිය ඕම් ඔහොම තමයි. විනරමල් හොයාගන්න අමාරු නොතින් ඇම්බැක්කේ දේවාලේ පේකඩ එහෙම හොයලා බලන්නකො. මේ සාම්ප්‍රදායික මෝස්තරය. සාම්ප්‍රදායික මෝස්තරයේ හරිම ලස්සනට මුළුතල මෝස්තරයකට ගලපගත්තා. ඔන්න දැන් ඉතින් මේ මලට අවශ්‍ය කොටස් සහ පසුබිමට අවශ්‍ය කොටස් වෙන් වෙන විදියට අපි මෙන්න මේ ආකාරයේ හේවන ඇලි සහ හැඩතල එකතු කරනවා. මේව ඔක්කොම එකට එකතු වෙලා එනකොට හරිම ලස්සන නිර්මාණයක් තමයි ඔයාට එන්නේ.
මෙන්න මේ විදිහට සියලුම දේවල් එකට එකතු කරගෙන බලන්නකෝ. ලස්සනම ලස්සන චිත්‍රයක් එනවා. ඉතාම සරලයි. ඒ වගේම ඔයාට ඕන වැඩකට මේක භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම මුළුතල මොස්තර වලට සාම්ප්‍රදායික හැඩ භාවිතයෙන් අඳින මුළුතල මොස්තර වලට සරලව ඔයාට වැඩක් කරන්න ඕනුනොත් මෙන්න මේ වගේ බිනරමලක් තෝරගන්න පුළුවන්. දැන් ඉතින් අපි මේ කොටස්වල අවසාන ටික නිර්මාණය කරන්න හදයි. මේකට ඉතින් තද පැහැයක් ගන්න. ඔයාට මේකට තද කොළ පාට, කළු පාට නේද? ඒ වගේ ඕනෑම වර්ණයක් භාවිතා කරන්න පුළුවන්. දැන් ඉතින් මෙන්න මේ විදියට කළු පැහැයට උරු වර්ණයක්, තද වර්ණයක් අරගෙන මේ අවශේෂ කොටස් ටික පාට කරගන්නකෝ. ඔන්න දැන් මේ විදියට හැම කොටසක්ම පාට කරගන්න ඕන. එතකොට චිත්‍රයට ලස්සනම ලස්සන ප්‍රාණයක් එකතු වෙනවා. දැන් බලන්නකෝ මේ චිත්‍රේ වාටි එහෙමත් නිර්මාණය කරගන්න ඕන මෙන්න මේ විදියට තද වර්ණයකින්. ඕම් ඔහොම යනකොට බලන්නකෝ මේ රසින්දු නිර්මාණය කරපු බිනරමල් හැඩයෙන් ලස්සනම ලස්සන මුළුතල මෝස්තරේ කොච්චර ලස්සනට ඇවිල්ලාද නෙමෙයි. අවශේෂ තැන්වල ඉරි ගහලා ඔයාට පුළුවන් මෙන්න මේ විදියට මේක ඕනෑම ආකාරයකට සරසගන්න. ඉතින් ඔන්නෝම ඔයාගේ නිර්මාණයත් ලස්සනට ඇඳලා අපිටත් එවන්න ඕනේ. එතකොට තමයි අපිට අලුතින් ඔයාට නිර්මාණ ගොඩාක් ගෙනල්ලා දෙන්න හිතෙන්නේ. ඉතින් ලයික් කරන්න, ෂෙයා කරන්න, අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් කියලා තියන්න. ලස්සනම ලස්සන චිත්‍රයක් අරගෙන ආයෙත් ඉක්මනටම ඔගොල්ලෝ හමු වෙන්නට එනවා. එhmenan ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.